හෙලෝ හෙලෝ මගේ රත්තරන් යාළුවනේ. ඔන්න ඉතින් අදත් රොබට් ගේමින් ඇවිල්ලා තියෙනවා ලස්සනම ලස්සම ඉවෙන්ට් කවර් වීඩියෝ එකක් අරගෙන. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති මොකද්ද ඉවෙන්ට් කවර් වීඩියෝ එක කියලා. ඉතින් අලුතෙන් ඇවිල්ලා තියෙන වෝල් එක සහ කටානා ස්කිල් එක ඒ සෙට් එක ගන්න තමයි අද මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ජෙම් 1277ක් තියෙනවා. අපි බලමු වීඩියෝ එක, ඒ කියන්නේ ස්පින් කරන් යද්දි බලන්න කෑලි කීයක් එයිද, අපිට ලක් එකට කීයක් වදීද, ජෙම් කීයක් ඉතුරු වෙයිද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යන් ඉවෙන්ට් එක කරකවන්න. රයිට් ළමයි, මං ගාව කලින් තිබ්බ කෑලි 11ක් හරිද? කෑලි 11ක් තිබ්බා මේ ඇකවුන්ට් එකේ. කෑලි 11ක් තිබ්බා මේ ස්පින් කරලා කලින් ස්පින් කරපුවා. කෑලි 11ක් තිබ්බා. දැන් කෑලි දෙක වැදුනට පස්සේ කෑලි 13යි. දැන් අපි දෙනවා 112 ස්පින් එකක්. මොකක් හරි ආවද? නෑ, ආවේ නෑ. කෑලි 22යි. ආයෙ දෙමු 112 එකක්. 112න් පහක් දෙමු හරිද? 112න් පහයි 25න් එකයි ඈ. ට්‍රික් එක බලමු. එකයි දෙකයි මෙන්න තුන්වෙනි 112 එක. තුන්වෙනි 112 එක. මෙන්න හතරවෙනි 112 එක. එන්නේ නැද්ද? එන්නේ නැද්ද? එන්නේ නැද්ද? එන්නේ නැද්ද? මෙන්න පස්වෙනි 12 එක. 112 එක. පහේ ස්පින් එක. ආවේ නෑ, ආවේ නෑ, ආවේ නෑ, ආවේ නෑ, ආවේ නෑ. ආ, ඉතින් ට්‍රික් දාන්න එපා. රයිට්, ඉතින් අපි ආයෙ ට්‍රික් එකක් දාලමු, ට්‍රික් එකක් දාලමු. මේ මේල් කැරක්ටර්, මේ කැරක්ටර් හරියන්නේ නෑ. අපි දාගමු කැරක්ටර්ට ෆ්‍රී මේල් කැරක්ටර් එකක්. මෙයා දාගමු. මෙන්න මෙයාව දාගෙන ඈ අපි අර ට්‍රික් එක ආයෙත් දාලා රයිට්, ඉතින් අපි ඒ ට්‍රික් එක දාලා මේ විදිහට ගිහිල්ලා 112 එකක් දෙමු බලන්න. වෙහිකල් එක ආවද? වෙහිකල් එක ආවද? නෑනේ. ආයි 25 එකක් දෙමු. 25 එකක් දෙකේ කෑල්ලක් වැදුනා. කැලි 68යි. තව ඕනේ අපිට කැලි 10ක් වගේ. 10ක් වගේ ඕනේ. වෝල් එක මට වෝල් එක තිබ්බා නම් ඒ ඇති. අම්මට වෙහිකල් එක ආවා. වෙහිකල් එක ආවා. මං හිතන්නේ වෙහිකල් එක ආවා. වෙහිකල් එක ආවා. වෙහිකල් එක ආවා. වෙහිකල් එක වැදුනා. වෝල් එක වැදුනා නම් මම හරි සතුටින්. නෑ වෙහිකල් එක ආවා. ත්‍රී වීල් වෙහිකල් එක ආයෙත් පට්ට පදිට සුපිරියක් තමා. නෑ වෙහිකල් එක coming soon. Wall එකටත් හරි. හරිද ළමයි? වෝල් එකටත් කැලි 81ක් තියෙනවා. කැලි 80ක් තියෙනවා. මට ඕනේ දැන් කටානා ස්කිල් එක. හරිද? කටානා ස්කිල් එකට මේ තියෙන ජෙම් ටික තියලා දාමු. ඒකත් එනවා නම් එයි, යනවා නම් යයි. රයිට්, තව එක ස්පින් එකක් දෙන්න පුළුවන්. මොකද්ද ආයේ ආවේ? අම්මා ලූට් බොක්ස් එක එක පිට එක ලූට් බොක්ස් එකත් ආවා. එක පිට එක ආවා. එක පිට එක ලූට් බොක්ස් එකත් ආවා. වාසි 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 වාසි. අපි දෙමු දැන් 25 ස්පින් එකක්. ස්පින් එකයි. ඊට පස්සේ තව 25 එකයි. 25 විතර දෙන්න පුළුවන් ළමයි. නේද? තව 25න් දෙකක් දුන්න හැකි. දැන් කටාන එක වැදුනොත් මම ගොඩ ඈ. මෙන්න කොල්ලෝ අපේ තීරණාත්මක 25 ස්පින් එක. ඉතින් මේ 25 ස්පින් එකෙන් ආවේ නැතත්, හරිද? ආවේ නැත්තම් මං අනිවාර්යෙන් බෝල් එක ගන්නවා. ටින් නෑ දෙකේ කැල්ලක් ඇදුනේ ළමයි. 80යි 50යි. බෑ මදිනේ. 20ක් කොහෙද මදිනේ? 20ක් විතර මදි කටාන එක ගන්න. අපි බෝල් එක ගමු. මෙන්න මේ ආකාරයට අපි වෝල් එක අන්ලොක් කරගන්නවා. වව්, බියුටිෆුල්. මෙන්න මේ ආකාරයට වෝල් එක අන්ලොක් කරගන්නවා. මේක ගන්න කටාන එක ගන්න අපිට මදි වෙලා තියෙනවා කැලි 30ක්. කැලි 30ක් මදි වෙලා තියෙනවා. අපි බලමු. ඉස්සරහට මං හිතනොත් මේ කටාන එක ගන්න මේ ඉවෙන්ට් එකක් අරන් එන්න, කටාන එක විතරක් ගන්න පොඩි වීඩියෝ ක්ලිප් එකක් අරන් එන්න කටාන එකට. ඉතින් මේ 6-7 එක ගත්තේ නෑ. 6-7 එක ගත්තේ නෑ, වැඩක් නෑ. හරිද? ඕකට මං 19 ස්පින් එකයි 9 ස්පින් එකයි 19 එකයි දුන්නා. ඒක වැඩක් නෑ ඇත්තටම. මං ඒ ස්පින් දෙක නිකන් දුන්නේ ආතල් එකට. රයිට්, ඉතින් අපි ගත්ත බඩු ටික බලන්ට යන්. ගත්තේ බලන්න යන්. මේ පැත්තෙන් අපිට ඇවිත් තියෙන කෝබ්‍රා බැක්පැක් එක ඇවිත් තියෙනවා. ඒක කොහෙන්ද ආවේ? කෝබ්‍රා බැක්පැක් එක කොහෙන්ද බං ආවේ? මං දන්නෙත් නෑ. ඉතින් මේ ආකාරයට ලූට් බොක්ස් එක ඇවිත් තියෙනවා. හයිප් එකක් තියෙනවා. හයිප් එක තමයි මං ලස්සන මේක මං ඒකට ආසයි. ඉතින් මේ පැත්තට ගත්තොත් ත්‍රී වීල් වෙහිකල් එක තියෙනවා. මේ පැත්තෙන් ත්‍රී වීල් වෙහිකල් එක. ත්‍රී වීල් වෙහිකල් එකට ඇත්තටම ස්කිල් එකක් තිබිලා නෑ, හොඳ ස්කිල් එකක්. දැන් ඉතින් ඔන්න ඩැමේජ් එකක් තියෙන සුපිරි ස්කිල් එක ගත්තා. හරිද? ඊට පස්සේ මේ කැලේ ටික එකතු වෙලා තියෙනවා මේ පැත්තෙන්. අපි යන් අර වෝල් ස්කිල් එක බලන්න. ඉතින් මේ පැත්තෙන් ගියාට පස්සේ මේන් මෙතන ග්‍රැනයිට් වල වෝල් ස්කිල් එක මන්න මෙහෙම තියෙනවා. ඒ වෝල් ස්කිල් එක නම් පදිරි ඈ ළමයි. ඒ වෝල් ස්කිල් එක පදිරි, ආයෙ මොකවත් කියන්නේ නෑ, පුළුවන් නම් ගනින්න. හරිද? ඉතින් 1200යි, 1200ක් යන්නෙත් නෑ ළමයි. දැක්කනේ මං ගාව 1200ක් තිබිලා කෑලි 80ක් හදාගන්න, 80ක් හදාගද්දි ජෙම් තුන්සිය ගානයි ඉතුරු වුණේ. හරිද? උඹලා ලක් එකට ඉතින් කලින් වදින්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මන්ත්ලියක් දාගත්තා නම් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම වෝල් එක ගත්ත හැකි. ඉතින් සුපිරිම තමයි ඉතින් වෝල් එක. හරිද? ඉතින් වෝල් එක ගත්ත හැකි මන්ත්ලියක් දාගන්න. ඉතින් අනිවාර්යෙන් ෂුවර් පට්ට පදිරි සුපිරි වෝල් එකක්. හරිද? ඉතින් මං ආසම වෝල් එක මං ගන්නවා කිය කී හිටියේ. ඔන්න ඉතින් ඒකත් ගත්තා. හරිද? ඉතින් ළමයි ඔන්න ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් එහෙනම් අපි සෙට් වෙමු. හරි ඉතින් එහෙනම් ඉතින් ගුණ බුස ජපුර දේවීරයි බුස්සන්නයි අපි ගිහිල්ලා එන්නම්. බයි බයි.